वर्तमाने अभी दकीन पुलवा गुडा सोशल मीडिया वाले अरयागे मेयागे लीक वीडियो की शेयर दीवाल वीडियो को लेकर कोच्चर ओयागे जीवित बलपहमक एति करेला चित्रपटिया बल नम तेरु पुलवा चित्रपट आरामे पेन्ना हरिलासन विवाह कांतावक मे आगे नम स्वाति मे आलोक पशुतवील की मुकद मे आगे महत्या विनम कामरेक हेमदाम ओबिस्की अमतर वेडकीला कामरेक दुर्वाहन वेडे इधन कांतावक उन्नत सेमी गिंग बलापुर मे आगे महत्या गिंग मे आट लभिन्न इतना मेन स्वाति की महत्या आनंद कामरेट विला मे ऑफिस वेडन निवेकरण वीडियो कॉल की निर्वात वीडियो कॉल की इन मुकदमे आम इक अब विला जूली कील असभी वीडियो कॉल तम इन हेब आनंद यागे मून नोवेन्वा वेस्पून दागन तम मे वेडिकरण पास मे आ वीडियो कॉल के इन जूली कीलवागे वेस्मून गलवन कीला आनंद वेस्मून गलवला निर्वत्व कैमरा विस හිට ගන්නවා ඔන්න ඒ එක්කම ස්වාති අවිත් දොරට ගහලා ආනන්දට කතා කරනවා ආනන්ද ඇයි මාව කසාද බැන්දේ තමුසේ නිදා ගන්න එන්නේ නැද්ද කියලා ආනන්ද ස්වාතිට බැනලා පන්න ගන්නවා මට ඔෆිස් එකේ වැඩ තියෙනවා ඔයාගේ නිදා ගන්න කියලා ඉත පේනවනේ මොනවද මේ ආනන්දට රෑට රෑට තියෙන ඔෆිස් වැඩ කියලා ඇත්තටම ආනන්දට ලොකු දුවක් ඉන්නවා එයා ඉන්නේ වෙන පළාතක ඉතින් එච්චර ලොකු දුවක් ලස්සන බිරිඳක් ඉද්දි තමයි මෙයා මේ වගේ වීඩියෝ කෝල් වලින් වෙන ගෑනුන්ගේ නිර්වත බලලා සතුරු වෙන්නේ හරි අපි යමු මුවිගේ ඉස්සරහට ස්වාති කෝවිලට ගිය වෙලාවක එකපාරට මෙයාට නිකී කියලා ගෑන ළමයෙක්ගෙන් Facebook එකට එනවා friend request එකක් මෙයා ඒක accept කරාට පස්සේ මේ නිකී කියන කෙල්ල මෙයාත් එක්ක chat කරන්න ගන්නවා දැන් ආනන්ද ගොඩක් සතුටින් මෙයාත් එක්ක chat කරන්න ගන්නවා මොකද අලුත් කැලක් set උනා කියලා හිතක් ඔන්න ඊට පස්සේ මේ නිකී කියන කෙල්ල කියනවා මට ඔයත් එක්ක Skype එකෙන් කතා කරන්න පුළුවන්ද කියලා ආනන්ද හොඳට ඇඳ පැනඳගෙන video call එකක් ගන්න ලෑස්ති වෙලා ඔන්න නිකී කියන ගැලමයට ගන්න video call එකක් හැබැයි ආනන්ද එදා වැඩි වැරදෙනවා එහා පැත්තේ ඉන්නේ කෙල්ලෙක් නන් නෙවෙයි තට්ටි ගාව පිරිමි කෙනෙක් මෙයා දැක आनंद की ओया निकी निवे निकीलाट पास मनुष्य हनवा अयो के भीतर कथा करीला आनंद कट उत्तर तीन दें के लिए चट कर वीडियो को इधट पास अरे मनुष्य की मंगे पड़ी विला कथा करीला इट पास आनंद की हर मुखद आट की इक मुनट की ईट पास मे मनुष्य आनंद की अद मम मेरे अने जीवित कवदावत लभन झान्स वाट लभन अने मम मेरने वाट सजीव बला पुलवांकला आनंद मेक आपगम भय हित आनंद की सीधी आने करें मोडियो मट ओया मेरन बलने वाट मुखर प्रश्न तीन की अन्न विशेष पुलवांगे का मम उदर अंकला मे मनुष्य की ओया मम मेरने वितर बलाकला आनंद इक वीडियो कॉल काट करना इट पास अरे मनुष्य आनंद एक् दिगट फेसबुक मेसेज करना आनंद दमेक वधयाक निशा मैं फेसबुक लगउटेनो दिखाला भूम सहलू आनंद की फोन एक पाट मेसेज कक्कीनवा मे आ मेसेज ओपन कर बलादी आनंद तर विषय मुकद मे आर मूली जूली की गेल मैक सेक्स वीडियो कॉल गई वीडियो मे आट इवल आनंद दें हम बाईन मे आमट स्कैप वीडियो कॉल गवा आ पव अर तट मनुष्य अट आनंद आना उमट मुनोदे मे वीडियो उमट को पास मे मनुष्य की मे वीडियो मट को मारी हमुना मूलिंग क्यूवने मेरने के दिहा बलंगिंड की आनंद वीडियो डिलीट कर मनुष्य कट करना इलाके मनुष्य आनंद यूट्यूब लिंक बल मनुष्य आनंद कल गलवांगे वीडियो यूट्यूब दाला हेबे मेक काट बला बेरीवे प्रईवेट कर लाई दाला हेबे आनंद मेन सहोदर बाय विनवा मे मनुष्य वीडियो कॉल कर आनंद वाड़ी पेन्न तीन के वेस्मून पेन्न बलदी आनंद मुलिमर निर्वत वीडियो कॉल जूली गैन दागने वेस्मून आनंद मेक देखपु कलबल हनवा वाट को मे वेस्मून मेक जूली दाप वेस्मून के पास आनंद हनवा जूली ओया दंड कौर हरिद वागे सहोदरी अद नंपती बिरीद मन सामे मम दंडे नाई हेमदे अरे आयत हेम विन अभी हमला वीडियो कॉल वितरा हेमदे कुने की अद्दी अरे तट मनुष्य कैग हनवा कट वापंग जूली मगे कौर नाम उंबट मुगद आनंद
සද්ද නැතුව ඉන්න මොකද දැන් ආනන්ද හිතන්නේ ජූලි කියන ගැලම එක්ක වීඩියෝ කෝල් ගත්ත හින්දා මේ මනුස්සයා තමන්ව බ්ලැක්මේල් කරනවා කියලා. ඔන්න මේ වෙලාවේ රාජ් කියලා ආනන්දගේ යාළුවෙකුත් ගෙදරට එනවා. ආනන්ද මෙයාට විස්තරය කිව්වට පස්සේ මෙයා හොරෙන් අර තට්ට මනුස්සයා කියන එක අහගෙන ඉන්නවා. බිම ඉඳගෙන රාජ් හොරෙන් එයාගේ ෆෝන් එකෙන් තට්ට මනුස්සයාගේ ෆොටෝ එකකුත් ගන්නවා. ආනන්ද මෙතනින් ගැලවිමක් නැහැ. මොකද එයාගේ නිරුවත් වීඩියෝ එකක් අර මනුස්සයා ගාව තියෙන නිසා. ඊට පස්සේ අර තට්ට මනුස්සයා කියනවා දැන් අපි පොඩි සෙල්ලමක් කරමු, ආපහු වීඩියෝ කෝල් එකකින් සෙක්ස් කරමු කියලා මට වීඩියෝ කෝල් එකකින් පෙන්නනවා. ගෑල්ලමෙක්ව ඇඳේ සිහි නැතුව ඉන්නවා. ඒ ගෑල්ලමයට වෙස් මූණක් දාලා තියෙන්නේ. ඒ වෙස් මූණ තමයි චූලි කියන ගෑනු ළමයා ආනන්ද එක්ක නිරුවත් වීඩියෝ කෝල් ගද්දි දාගෙන ඉන්නේ. ඉතින් වෙස් මූණයි ඇඳුමයි දිහා බලපු ගමන් ආනන්ද අඳුර ගන්නවා ඒ චූලි කියලා. ආනන්ද කෑ ගහනවා උඹ මොනවද ජූලියට කරේ කියලා. ඊට පස්සේ මේ තට්ට මනුස්සයා ආනන්දට කියනවා උඹ වීඩියෝ කෝල් වලින් මෙයාගේ නිරුවත බැලුවනේ, ආයෙ පාරක් බලපන් කියලා. මේ කෙල්ලගේ ඇඳුම් එකින් එක ගලවනවා ආනන්දට පේන්න. හැබැයි ආනන්ද කෑ ගහනවා ඔය වැඩේ කරන්න එපා, ඇයි ඔහොම කරන්න කියලා. ඊට පස්සේ මේ තට්ට මනුස්සයා කියනවා ඇයි උඹට කලින් මේකේ බලන්න පුළුවන් නම් දැන් බලන්න බැරියයි, බලන් ඉඳපන් කියලා. මේ වෙස් මූණ දාලා සීහ නැතුව ඉන්න කෙල්ලගේ රෙදි ඔක්කොම ගලවනවා. දැන් ආනන්ද හිතන් ඉන්නේ මේ චූලි කියලා. ඉතින් බිම ඉඳගෙන සද්ද නැතුව ආනන්දගේ යාළුවත් රාජ් ගොඩක් පිළිකුලෙන් මේ සිදුවීම ඔක්කොම බලාගෙන ඉන්නේ. ඊට පස්සේ අර තට්ට මනුස්සයා කියනවා ඔයා මේ විස් මූණ ගලවලා බලන්න කැමතිද, අපි දෙන්නම එකතු වෙලා ගලවමු කියලා. අර සීනතු ඉන්න ගැල්ලමගේ විස් මූණ ගලවනවා. ආනන්ට තරු විසි වෙන්නේ වෙලාවේ ඇත්තටම ඒ ඉන්නේ ජූලි නෙවෙයි, ඒ ඉන්නේ ස්වාති ආනන්දගේ වයිෆ්. ටෙන්ෂන් වුණාද ඔයාලා? කෝවිලට ගියපු ස්වාති කොහොමද තට්ට මනුස්සයාට අහු වුණේ? ආනන්ද කෑ ගහනවා උඹ මොකද්ද මගේ වයිෆ්ට කරේ කියලා. කෝල් එක කට් කරලා පොලිසියට යන්න හදනකොට අර තට්ට මනුස්සයා ආනන්දගේ ෆෝන් එකට කෝල් එකක් ගන්නවා. අරන් කියනවා ආනන්ද ඔයා දැම්ම මට වීඩියෝ කෝල් එකක් ගන්න, නැත්නම් දැන්ම ඔයාගේ වයිෆ්ගේ රෙදි ගලවපු වීඩියෝ එක මම අන්තර්ජාලයට දානවා, ඒක නිසා ඉක්මනට මට ගන්න කියලා. ආනන්ද මේඳ බය වෙලා ඉක්මනට ගන්නවා මේ මනුස්සයට කෝල් එකක්. ආනන්දගේ යාළුවා රාජ් ඉක්මනට එතනින් යනවා උඹ කෝල් එක ගනින් මම පොලිසියට යන්නම් කියලා. ආනන්ද මේ තට්ට මනුස්සයාට කියනවා කරුණාකරලා මගේ වයිෆ්ට ඇඳුම් අඳින්න කියලා. ඊට පස්සේ මේ මනුස්සයා මම ඔයාගේ බිරිඳට ඇඳුම් අඳින එක ඔයා දකින්න හොඳ නැහැ කියලා කැමරා එක රෙදි කෑල්ලක් දාලා වහලා සාතිට ඇඳුම් අඳිනවා. ඊට පස්සේ මේ මනුස්සයා ආනන්දගෙන් අහනවා උඹ හිතුවේ මේ ජූලි කියලාද අනුන්ගේ ගෑණියෙක් කියලා නේද, බලද්දි උඹට උඹේ ගෑණිගේ ඇඟවත් අඳුර ගන්න බෑ නේද කියලා. ආනන්ද හරව ඇයි ජූලිගේ ඇඳුම් සාතිට අඳලා මාව රැවට්ටුවේ කියලා මේ මනුස්සයා කියනවා ඒක උපායක් කියලා. මෙයා හිනා වෙනවා මම අවුරුද්දක් තිස්සේ ට්‍රයි කරා උඹව රවට්ටන්න, ජූලි කියන්නේ මම දෙන චරිතය හරියටම කරන කෙනා, මම යාට සල්ලි දීලා මගේ වැඩේ කරගන්නවා කියලා කියද්දි තමයි ආනන්ද වැඩේ తీරුනේ. කියන්නේ ඇත්තටම ජූලි කියලා මට මෙච්චර දවසක් කතා කරපු කෙල්ල මේ තට්ට මනුස්සයාගේ සල්ලි වලට වැඩ කරපු කෙනෙක්. ඉතින් ආනන්දව මේකට පටලන්න ඕන නිසා තමයි මේ කට්ටිය එකතු වෙලා මේ ගේම් එක ගහලා තියෙන්නේ. ගෑනුන්ගේ නිරුවතට පෙරේත ආනන්ද මේකට අහු වුණා. ඇත්තටම ඇයි ආනන්ට මෙහෙම කරන්න හේතුව මොකද්ද, ආනන්ද කරපු වරද මොකද්ද? හරි අපි යමු මූවි එක ඉස්සරහට. මේ තට්ට මනුස්සයා කියනවා ඔයා මාත් එක්ක ගොඩක් කතා කරා, ඔයාට දැනගන්න ඕනේ ඇති ඇයි මෙහෙම කරේ කියලා මම කියන්නම් කියලා. ඕන දැන් මේ තට්ට මනුස්සයාගේ අතීත කතාවට අපිව අරන් යනවා. මේ මනුස්සයාගේ නම යොහාන් කොණ්ඩේ වවල ලස්සරන්ට පිළිවෙලට හිටිය මනුස්සයෙක්. ඉතින් මේ යොහාන් විවාහ කරගන්න ගෑල්ලාමයා උපතින්ම ගොළුයි, හැබැයිට කන් හැනවා. ඉතින් මේ දෙන්න මැරි කරලා හනිමුන් එකක් ගත කරලා ටිකක් කාලයක් ගියාට පස්සේ එමේ යද්දි මේ දින දිහා පිරිමි ළමයි වැඩිපුර බලන්න ගන්නවා. දවසක් හොටෙල් එකක කෑම කකා ඉද්දි කොල්ලෙක් යොහන්ගේ වයිෆ්ට කොල කෑල්ලක් දීලා යනවා. ඒකේ තියෙන්නේ විදුලි පහන් දල්වලම තියන්න ඔයා මගේ වචී උනේ මොනාටද එහෙම ලියලා මේ කොල්ලා ෆෝන් නම්බරත් ලියලා ගිහින් ඇත්තටම විදුලි පහන් නිවන්න එපා, ඔයා මගේ වශී උනේ මොනවටද කියන දෙබස මේ දින හනිමුන් එක දවසේ ආදරෙන් කතා වුණ එකක්. ඉතින් පිට මිනිස්සු මේක දැනගත්තේ කොහොමද? යොහාන් කොල කෑල්ලේ තිබ්බ නම්බර් එකට කෝල් එකක් අරන් අහනවා මොකද්ද මේ ලියලා තියෙන්නේ කියලා. ඊට පස්සේ කොල්ලා කියනවා ඔයාගේ බිරිඳගේ හනිමුන් වීඩියෝ එක හැමෝම දැක්කා, ඒක ඉන්ටර්නෙට් එකේ තියෙනවනේ කියලා. ජීවිතේ සතුටුම දවසේ වීඩියෝ එකක්, පුද්ගලිකත්වයක්, මුළු ලෝකයක්
බලද්දී මේ දිනට කොහොම හැඟීමක් එන්නේ නැද්ද ඊට පස්සේ මේ දිනට සමාජයට මුණ දෙන්න බැරි නිසා මේ දින ජීවත් වෙන්නේ හැංගිලා යොහාන් එයාගේ හිස කෙස් කපාගෙන තට්ටේ ගාගන්නෙත් ඊට පස්සේ මොකද ලෝකෙට මුණ දෙන්න බැරි නිසා මේ වගේ වීඩියෝ අන්තර්ජාලයේ කොච්චර තිබුණත් ඒවා ඩිලීට් කරන්න බෑ මොකද තාක්ෂණේ ඒ තරම් දියුණුවේ මේ දිනගේ ගෙදර කැමරා සෙට් කරන්නේ ජලනල කාර්මිකෙක් එයාවත් පොලිසියෙන් අත්අඩංගුවට ගන්නවා මේ ජලනල කාර්මිකයා ගොඩාක් අයගේ ගෙවල් වල මේ විදිහට කැමරා හයි කරලා තියෙනවා පොලිසියට මෙයාගේ ගෙදර තිබිලා වීඩියෝ තියෙන පෙන් ඩ්‍රයිව් එක ගොඩක් හම්බෙනවා හැබැයි යොහාන් ගේයි එයාගේ වයිෆ් ගේයි එක විතරක් හම්බෙන්නේ නැහැ මොකද ඒක නැති වෙලා කියලා තමයි මේ ජලනල කාර්මිකයා කියන්නේ ඊට පස්සේ යොහාන් ගේ බිරිඳ එයාට කතා කරන්න බෑනේ එයා අකුරු වලින් කොළවල ලියලා පොඩි පොඩි වීඩියෝ එකක් කරනවා මේ කොළවල තියෙන්නේ මම වැරදි කරේ නෑ මගේ මහත්යාගේ පුද්ගලිකත්වය කවුද හොරෙන් වීඩියෝ කරලා ඒකට අපි වැරදි නෑ පොඩි කාලේ ඉඳලම ආදරයක් නොලබපු ගොළු කෙල්ලෙක් වුණ මට සතුට ගෙනාවේ මගේ මහත්යා ඒත් වැඩි කල සතුටින් ඉන්න උනේ නෑ මේ වීඩියෝ එක කවදා හරි අපේ දරුවොත් දකි එදාට අපි මූණ දෙන්නේ කොහොමද ඉතින් ඔන්නෝම ලියලා මෙයා සිය දිවි හානි කරගන්නවා එදායින් පස්සේ යොහන් පිස්සෙක් වගේ වෙනවා හැබැයි මෙයාගේ ගෙදර හොරෙන් කැමරා හයි කරපු අර ජලනල කාර්මිකයව අල්ලගෙන හොඳටම ගහනවා ඊට පස්සේ ජලනල කාර්මිකයා කියනවා මම වීඩියෝ කරපු බව ඇත්ත හැබැයි මම ඉන්ටර්නෙට් එකට දැම්මේ නැහැ කියලා දැන් ඒ පෙන් ඩ්‍රයිව් එකත් නැති වෙලා කියලා කියද්දි යොහන් මේ මිනිස්සයාගේ ඇස් බෝල දෙක ගලවලා මේ මිනිස්සයාව මරලා දානවා මොකද තමන්ගේ ජීවිතේ විනාශ කරපු තමන්ගේ බිරිඳගේ ජීවිත විනාශ කරපු නරුමෙක් ජීවත් වෙලා වැඩක් නැති නිසා ඕන දැන් ආපහු දැන් සිද්ධ වෙන කොටසට එනවා ආනන්ද් මේ කතාව දුකින් වගේ අහගෙන ඉන්නවා ඊට පස්සේ යොහාන් අහනවා උඹත් අපේ හනිමුන් වීඩියෝ එක බලලා ඇති නේද කියලා ආනන්ද් කියනවා ඔව් බලලා තියෙනවා කියලා කීපාරක් බලලා තියෙනවද කියලා හදි ආනන්ද් කියනවා කීප සැරයක් කියලා මේ වෙලාවේ යොහාන් කියන නෑ උඹ අවුරුද්දට 168 පාරක් බලලා තියෙනවා දවස් 3කට කලිනුත් උඹ බැලුවා මම උඹේ සිස්ටම් හැක් කරලා තියෙන කියලා බලද්දි යොහාන් ආනන්දගේ ලැප් එකේ සිස්ටම් හැක් කරලා යොහන් කියන උඹ තමයි මේ වීඩියෝ එකත් ඉන්ටර්නෙට් එකට අප්ලෝඩ් කරේ කියලා හැබැයි ආනන්ද් කියනෝ නෑ මම නෙවෙයි කියලා හැබැයි ඒ වෙලාවේ යොහන් පිස්ටල් එකක් අරන් ස්වාතිගේ ඔළුවට තියලා වෙඩි තියලා මේකේ මරනවා කියද්දී ආනන්ද් අඬලා කියනවා වෙඩි තියන්න එපා ඔව් මම තමයි අප්ලෝඩ් කරේ කියලා මොකද දැන් යොහන්ට බොරු කියලා වැඩක් නෑ මෙයා ආනන්ද්ගේ සිස්ටම් එක හැක් කරලා තියෙන්නේ ඇත්තටම ආනන්ද්ම කරා කියලා කොහොමද හොයාගත්තේ කියලා කල්පනා කරාද මෙහෙමයි වීඩියෝ එකක් ඉන්ටර්නෙට් එකට දාපුවම ඒකේ දිනයයි වෙලාවයි වැටෙනවනේ ඉතින් පරණම දිනය තියෙන කෙනා තමයි වීඩියෝ එක මුලින්ම අප්ලෝඩ් කරපු කෙනා කියලා නිගමනයකට එන්න පුළුවන්නේ ඉතින් යොහනුත් අන්න එහෙමයි ආනන්දව හොයාගත්තේ ආනන්ද් වීඩියෝ කෝල් අරගෙන ගෑන් ළමයිගේ නිර්වත් වීඩියෝ පටිගත කරලා එයාගේ වෙබ්සයිට් එකක අප්ලෝඩ් කරනවා. මෙයාට යොහන්ගේ හනිමුන් වීඩියෝ එක තියෙන පෙන් ඩ්‍රයිව් එක බිම තිබිලා හම්බුනාම මෙයා තමයි මුලින්ම වීඩියෝ එක ඉන්ටර්නෙට් එකට අප්ලෝඩ් කරන්නේ. යොහන් කියනවා උඹ නිසා මට මගේ බිරිඳ නැති වුණා. ලැබෙන්න හිටිය දරුවක් නැති වුණා. උඹ එදා එහෙම කරේ නැත්තම් අද මම තාත්තා කෙනෙක් කියලා මොකද යොහන්ගේ වයිෆ් ලැජ්ජාවට සිය දිවි හානි කරගද්දි එයා ප්‍රෙග්නට්. මෙහෙම කියලා යොහන් එයාගේ බිරිඳ किसी वरदा नगर सीधी हानि करगत वीडियो इट पास होरेन कैमरा हाई करला हनीमून एक वीडियो कर जल नल कार्मिक मरण वीडियो एक कोई अंतिम वीडियो एक तिब पेन ड्राइव एक अहुलगन अंतर्जाल अपलोड करपु आनंद මේ අත් එක්ක වරද පිළිගත්තනේ අන්න ඒ වීඩියෝ තුනම එකට කරලා වීඩියෝ එකක් සෝෂල් මීඩියා වලට අප්ලෝඩ් කරනවා මොකද තමන්වත් තමන්ගේ බිරිඳවත් කිසිම වරදක් නොකර සමාජයෙන් හංවඩු ගහපු එකට වැරදි කරපුන් ලෝකෙම දැනගන්න ඕනි නිසා ආනන්ද අඬලා ඉල්ලනවා එයාගේ වීඩියෝ සෝෂල් මීඩියා වලට දාන්න එපා එයාට පාරේ බහැලා යන්න බැරි වෙයි කියලා එතකොට යොහන් කියනවා ඊට පස්සේ හොරෙන් හරි හිතලා හරි ගෑනුන්ගේ නිර්වත වීඩියෝ කරන උන්ටයි ඒවා ඉන්ටර්නෙට් එකට අප්ලෝඩ් කරන උන්ටයි මේක පාඩමක් කියලා ඇත්තරම යොහන් ජූලිට සල්ලි දීලා එයාලා වුණා ආනන්දව දෙලේ දාගන්නවා ඊට පස්සේ සාතිට කෝල් එකක් දීලා කියනවා වාගේ මහත්තයා ඔයා එක්ක නිදාගන්න එන්නේ නැති ඇයි කියලා පෙන්වන්න එන්නේ කියලා ස්වාති ඊට පස්සේ තමයි යොහන්ගේ ගෙදරට යන්නේ ඇත්තරම තමන්ගේ මහත්තයා මේ රෑට රෑට ඔෆිස් වැඩ කියලා තමන් එක්ක නිදාගන්න එන්නේ නැති ඇයි කියලා බලන්න මෙයා යනවා ඊට පස්සේ ස්වාතිට පෙන්නනවා ආනන්ද් ජූලි එක්ක වීඩියෝ කෝල් එකෙන් සෙක්ස් කරන විදිය ඊට පස්සේ ස්වාතිට සිහි නැති කරලා තමයි යොහන් ඉතිරි වැඩ ටික කරගෙන ගියේ. හැබැයි ස්වාතිව නිර්වත් කරද්දි පවා ඒ ටික කරේ යොහන් නෙවෙයි. චූලි තමයි ස්වාතික රෙදි මාරු කරලා එහෙම සපෝට් කරේ. අවසානයේ යොහන් කියනවා උඹට දැන්
आनंद करण दयाग्ने मम मेरने विद्य बालांगिंद पंगेला मैं आया नव सेदी विहानी कर गन्न एवलावे राज आनंद के आलुआ पोलिसी एक्केनवा कोमारी योहानी ने तेना होया गन्न पोलिसी एद्दीम योहानी कुमंट पिस्टले कारण वेडी दिया गन्न मेरनो मुगद दें मैं आता मांगी बिरंदे टूना असाधारण ये बट पालिये गाता नी वीडियो कर पे कावत मेरुआ वीडियो एक अपलोड कर पे काटत दनुमक दुन्ना සමාජයට මුණ දෙන්න බැරි වෙන්නම ඇත්තරම යොහන් දුෂ්ටෙක් වගේ පේනවට අහිංසක එයාගේ බිරිඳට විතරක් ආදරය කරපු කොල්ලෙක් ආනන්ද අහිංසක විදියට පේනවට ගෑනුගේ නිර්වත මාකට් කරපු අවලමික් කාගේවත් නිර්වත වීඩියෝ කරන්නවත් එහෙම නිර්වතක් ෂෙයා කරන්නවත් නිර්වතක් අන්තර්ජාලයට අප්ලෝඩ් කරන්න කලින් 10000 වතාවක් හිතන්න එක ජීවිතයක් නෙවෙයි ජීවිත කීපයක් නැති වෙන්න පුළුවන් වැඩක් තවත් කෙනෙකුට මෙරි මෙරි ජීවත් වෙන්න වේවි ජීවිත කාලෙම රස විඳින්න පුළුවන් තැනින් රස විඳලා රස විඳපු විනාඩි කීපෙදී මේක අමතක කරලා දාන්න පුළුවන් නම් ඇත්තටම ගොඩක් දේවල් සුන්දර වෙයි රාගයේ ආශාව ගින්නක් වගේ පතු කරන්න පුළුවන් පුච්චලා අලු කරන්නත් පුළුවන් බොහොම පරිස්සමින් වීඩියෝ කෝල් එහෙම ගද්දි තාක්ෂණ කියන්නේ ඔයාටත් මටවත් හිතා ගන්න බැරි තරම් විනාශකාරී දෙයක් කියලා මතක තියාගන්න මේ වගේ මූවිස් දිගටම බලන්න ආසයි නම් සලවිත් කව අපිව subscribe කරන්න අමතක කරන්නත් එපා